S19 11 වෙනි ගාන. එතකොට 2x වර්ගය ඍණ 8 සමානයි 0. එතකොට මේක විසඳන්න තියෙන්නේ. මේකෙදි ඉස්සෙල්ලාම දෙක ඉවතට ගමු. x වල වර්ගය ඍණ 8. එතකොට 8 දෙකින් බෙදනවනේ. එතකොට 8 දෙකින් බෙදුණා කීයද? 4යි. සමානයි 0යි. දැන් අපි මේ ඇතුලේ තියෙන එක හොඳට බලන්න. එතකොට ඒක වර්ග දෙකක අන්තරයක් විදිහට අපි ලියා ගන්න පුළුවන්. දෙක ඉවතට ගත්තා. x වල වර්ගය 4 කීයේ වර්ගයද? දෙකේ වර්ගය. අන්න වර්ග දෙකක අන්තරය කොහොමද ගන්නෙ? එක පද දෙකේ ගුණිතය එකතුව සහ අනිත් පද දෙකේ අන්තරය. මේක දැන් අපි කියමු දෙක පිටට අරන් නැතුව නිකන් දුන්නා කියලා. x වල වර්ගය ඍණ දෙකයි දෙකේ වර්ගය. එතකොට මේක වර්ග දෙකක අන්තරයක්. එතකොට x එක පද දෙකේ එකතුව සහ පද දෙකේ අන්තරය කියලා ලියන්න තියෙන්නේ. හරිනේ. එතකොට ඒකත් මේකට වෙනසකට තියෙන දෙක පිටතට අරගෙන තියෙන එක. අමාරු විදිහට හදලා තියෙනවා. ඒක ඕන තරම් මේවා කරලා තියෙනවානේ. එහෙම දාන්න. පද දෙකේ අන්තරය.